AT අධීර දෙක විභාගයේ ව්‍යාපාර නීතිය සම්බන්ධයෙන් අපි අද පළවෙනි වීඩියෝ එක ඔයාලට ඉදිරිපත් කරනවා. ඒ පළවෙනි වීඩියෝ එක තුලින් ව්‍යාපාර නීතිය පිළිබඳ ඔයාලට තියෙන පාඩම් මාලාවත් ඒ වගේම පේපර් එක හැදෙන විදිහත් ඒ වගේම පළවෙනි පාඩමට අදාළ කොටසුත් අපි අද පළවෙනි වීඩියෝ එකකින් කතා කරමු. එතකොට අපි මේ කතා කරගෙන යන ව්‍යාපාර නීතිය කියන එක ලොකුවට මේ බය වෙන්න ඕන දෙයක් නෙවෙයි. හැබැයි මේක ඉගෙන ගත්තාම පස්සේ ඔයා කියන්න එපා මට නීතිය පුළුවන් කියලා හිතන්නත් එපා. මේ කතා කරන්නේ ව්‍යාපාර නීතියක් ගැන. එතකොට මේ ව්‍යාපාර නීතිය යටතේ AT වලදී මේ කතා කරන්නේ අපි AT ගැන. AT අධ්‍යයන දෙකේදී හරි මේක මේ කතා කරන විෂය පතේ තුල අපි කතා කරන්නේ පේපර් එක උදෙසා පමණයි. හරි එතනින් එහාට ඔයාලට නීති උගන්වීමේ කිසිම පරම චේතනාවක් අපිට නැහැ. අපි උගන්වන්නේ ඔයාලට AT විෂය ධාරාව තුල ඔයාගේ පේපර් එක ගොඩ දාවා ගැනීම සඳහා. එතකොට අපි මේ කතා කරගෙන යන මේ AT අධ්‍යයන දෙකේ බිස්නස් නැත්නම් ව්‍යාපාර නීතිය කියන එකේ අපිට තියෙනවා පාඩම් 10ක්. පාඩම් 10ක් තියෙනවා. හරි. එතකොට මේ පාඩම් 10 ඔයාලට මම පිළිවෙලට කියනවා පාඩම් 10 ඔයාගේ ටියුට් එකක් ඔයාලට දීලා තියෙනවා. ව්‍යාපාර නීතිය සම්බන්ධයෙන් ටියුට් එකක් දීලා තියෙනවා පළවෙනි පාඩමට අදාළව. හැම පාඩමේම හම්බ වෙනවා ඔයාලට පාඩමේ නම. ඒ වගේ ටියුට් 10ක් ඔයාලට හම්බ වෙනවා. ඔයා ගන්න ඔයාගේ ටියුට් එක අරගෙන ඔයාට පුළුවන් නම් මෙතන පාඩම් ටික දාගන්න ඔයාට මම කියන්නම් දාගන්න තැනක්. ඔයා යන්න පිටුව අවසාන පිටුවට යන්න. අවසාන පිටුවේ ඔයාට තියෙනවා ප්‍රශ්න කියලා තැනක්. ඒ ප්‍රශ්න වලට යටින් හෝ ඔයා වෙනම කොලයක් අරන් හරි මෙන්න මේ ටියුට් එකේම ඔයා මේ පාඩම් 10 ලියා ගන්න. එතන ඉඩ තියෙන්නේ කොතනද? ඉස්සරහම ඔයාට කැමති නම් ඉස්සරහම හරි කමන්නේ පාඩම් 10 ලියා ගන්න. මම පාඩම් 10 නම් ටික පිළිවෙලට කියන් යනවා. පළවෙනි පාඩම. හරි ව්‍යාපාර නීතියේ පළවෙනි පාඩම තමයි ශ්‍රී ලංකාවේ නීතිය හා නෛතික රාමුව හැඳින්වීම. පළවෙනි පාඩම තමයි ශ්‍රී ලංකාවේ නීතිය හා නෛතික රාමුව හැඳින්වීම. දෙවෙනි පාඩම ගිවිසුම් නීතිය. දෙවෙනි පාඩම ගිවිසුම් නීතිය. තුන්වෙනි පාඩම භාණ්ඩ විකිණීමේ නීතිය. තුන්වෙනි පාඩම භාණ්ඩ විකිණීමේ නීතිය. හතරවෙනි පාඩම නියෝජ්‍යත්ව නීතිය. පස්වෙනි පාඩම සමාගම් නීතිය හා හවුල් ව්‍යාපාර නීතිය. සමාගම් නීතිය හා හවුල් ව්‍යාපාර නීතිය. පස්වෙනි පාඩම සමාගම් නීතිය හා හවුල් ව්‍යාපාර නීතිය. හයවෙනි පාඩම ගනුදෙනු කළ හැකි ලියවිලි වලට අදාළ නීතිය. ගනුදෙනු කළ හැකි ලියවිලි වලට අදාළ නීතිය. හත්වෙනි පාඩම කම්කරු නීතිය හා ආරවුල් බේරුම් කිරීමේ විකල්ප. කාර්මික ආරවුල් නීතිය හා ආරවුල් බේරුම් කිරීමේ විකල්ප. හත්වෙනි පාඩම එක. අට රක්ෂණය කල්බදු කුලී සින්නක්කර හා ණය සම්බන්ධ නීතිය. නවවෙනි පාඩම
අන්තර්ජාතික වෙළඳාම් නීතිය අන්තර්ජාතික වෙළඳාම් නීතිය අවසාන පාඩම 10 වෙනි පාඩම ව්‍යාපාර පරිසරයට අදාළ වැරදි හා ව්‍යාපාර පරිසරයට අදාළ වැරදි හා නව රෙගුලාසි මෙන්න මේ පාඩම් 10 ඔයාට හැදෙන ප්‍රශ්න පත්‍රය ගැන බලන්න ඕනේ ඊළඟට. ප්‍රශ්න පත්‍රය හොඳට මතක තියාගන්න. මේ අපි කතා කරන්නේ 20/20 AT ආයතනයෙන් දීලා තියෙන විෂය නිර්දේශය. පරණ සිලබස් එක ගැන කතා කරනකොට අපි දන්නේ නැහැ. අපි දන්නේ 20/20 කාල සීමාවට. මෙයාලා අවුරුදු 5කට සැරයක් විෂය වෙනස් කරනවා, විෂය අප්ඩේට් කරනවා. එතකොට අපි මේ ඉන්නේ 20/20. ඉස්සරහට අපිට තියෙනවා 25 වෙනකම් මේ විෂය වෙනස් වෙන්නේ නැහැ. ඒ විෂයට අදාළව ප්‍රශ්න පත්‍රය හැදෙන විදිහ පළවෙනියටම ආවේ 2020 ජනවාරි මාසයේ පේපර් එක. එතකොට අපිට ඇවිල්ලා තියෙනවා 2020 ජනවාරි. හරිද? එතකොට මේ කියන කාල වකවානුව තුල අපිට ප්‍රශ්න පත්‍රයක් එළියට ඇවිල්ලා තියෙනවා. ඒ එළියට ආපු ප්‍රශ්න පත්‍රයේ සැකස්ම ඔයා දැනගෙන ඉන්න ඕනේ. මොකද ඔයා ඉගෙන ගන්න යන්නේ ව්‍යාපාර නීතිය කියන ඔයාට අහුවෙච්ච නැති, ඔයාට අදාළම නැති, නැත්නම් ඔයාට මේ වෙනකන් ඇහිලත් නැති අලුත් විෂයක්. එතකොට විෂයේ තියෙනවා පාඩම් 10ක්. මේ පාඩම් 10 හැදෙනවා ප්‍රශ්න පත්‍රයක්. ඒ ප්‍රශ්න පත්‍රයේ හැදෙන විදිය ඔයා දැනගත්තාම ඔයාට පුළුවන් ඔයාට මේ පාඩම් 10 තුල ඔයාට කොහොමද මේ විෂය ධාරාවන් හසුරවා ගන්න කියන එක ඔයාට දැනගන්න පුළුවන්. හරි? එතකොට ඔයාට තියෙනවා පුතා මෙන්න මේ ප්‍රශ්න පත්‍රේ මේ මම ඔයාලට අපි දීලා තියෙන පළවෙනි පාඩමට අදාළ ටියුට් එකට අමතරව ඔයා ලබන මාසේ ගද්දී මෙන්න මේ ව්‍යාපාර නීතියට අදාළ පාස් පේපර් පොතක් ගන්න. හරි? මේ පොතත් අපි මෙහෙ තියෙනවා ගුරු මණ්ඩලේ. ඔයාට පුළුවන් මේ පාස් පේපර් පොතක් ගන්න. මොකද මම ඔයා දන්නවා මගේ ඉගෙන ගත්ත ළමයි ඉන්නවා. එයාලා දන්නවා මම පාඩම ඉවර කරාට පස්සේ ඒ පාඩමට අදාළව පාස් පේපර් කරනවා. ඒ පාස් පේපර් එක බහුවර්ණද රචනද ඕන එකක් ඒකෙන් ඉවර කරලා තමයි මම ඊටු කොටසට යන්නේ. එතකොට ඒ ළමයාට හිතට දැනෙනවා මට මේක පුළුවන්ද බැරිද කියලා. එතකොට එයාට පුළුවන් වෙනවා මට මේක බෑ නම් ආයෙසරයක් මේක අල්ලා ගන්න. හරි? එතකොට මේ පාස් පේපර් පොත ඕනේ පුතා අපිට ඉස්සරහට යන්න පාඩම් ටික ඉවරන පළවෙනි පාඩමේ නම් ලොකුවට අපිට පාස් පේපර් වල ප්‍රශ්න එන්නේ නැහැ. නමුත් බහුවර්ණ එනවා. ඒවා පිළිබඳව අපි අධ්‍යයනයක් කරන්න ඔය ලබන සාසය යනකොට අපේ මේ පාස් පේපර් පොත ගන්න ඔයාලට මේක පුරුදුයි. පාස් පේපර් පොත ගන්න ඒකට අදාළ තොරතුරු ටික ඔයාලට අපි ගෲප් එකට දානවා. හරි? පාස් පේපර් එකේ නැත්තම් අපි ජනවාරි පේපර් එක හැදිච්ච විදිය ඔයාලට කිව්වොත් ඔයාට එනවා පුතේ මේක කොටස් 3කින් ප්‍රශ්න පත්‍රය. A කොටස බලා ගන්න පේපර් එක හැදෙන විදිය. B කොටස C කොටස D කොටස කොටස් 4කින් තමයි සමන්විත වෙන්නේ. ඔයාට උදාහරණයකට කිව්වනේ මම 20/25 කාල පරිච්ඡේදයේ මේකට යන්නේ කියලා. ඔයාට මම උදාහරණයකට කියන්නම් 19 ජූලි තිබ්බ විදිය. 19 ජූලි පුතේ පේපර් එක හැදිලා තිබ්බේ A B C කියන කොටස් වලින් D කියන කොටස් වලින් ඇවිත් තියෙනවා ස්ට්‍රක්චර් එක වෙනස් කරලා තියෙනවා. හරි? අපිට තියෙනවා 20/25 කාල පරිච්ඡේදයේ කොටස් 4ක්. එතකොට පළවෙනි කොටස A කොටසේ අපිට හම්බ වෙනවා 1 ඉඳන් 8 දක්වා බහුවර්ණ ටික. ප්‍රශ්න 7ක් හම්බ වෙනවා බහුවර්ණ. යටින් ඉරි ගහන්න එනවා. හරි? උත්තර 4ක් දීලා යටින් ඉරි ගහන්න එනවා. ප්‍රශ්න 7ක් 8 ඉඳන් 10 දක්වා. A කොටසේ 8 ඉඳන් 10 දක්වා එනවා. ඔබේ ප්‍රශ්නයට කෙටි උත්තර ලියන්න. මෙන්න මේ ප්‍රශ්න තුනට ලියන්න වෙනවා කෙටි පිළිතුරු. එතකොට ඔයාලට පැහැදිලි
ඒ කොටසේ ප්‍රශ්න 10යි තියෙන්නේ සම්පූර්ණ. ඒකේ 7ක් බහුවර්ණ. යටින් ඉරි ගහන්න උත්තර 4ක් එක්ක එන බහුවර්ණ 7ක් තියෙනවා. ප්‍රශ්න 3ක් තියෙනවා. කෙටි පිළිතුරු ලියන්න. මේක ඔයා උත්තර පත්‍රයේ ලියන්න ඕනේ. ඔයා ලියන උත්තර පත්‍රයේ මේක ලියන්න ඕනේ. ඊළඟට එනවා B කොටසට. හරි? ඒ කොටසේ ලකුණුත් කියන යන්න මේකකට හම්බෙන්නේ පුතේ දෙක ගානේ. ප්‍රශ්න 10ට හම්බෙන්නේ දෙක ගානේ මුළු ලකුණු 20යි. ඒ කොටසේ හම්බෙන්නේ එකකට ලකුණු දෙක ගානේ ප්‍රශ්න 10ක් එනවා. ඒ 10ට මුළු ලකුණු 20යි. අපි යනවා B කොටසට. ඔයාට B කොටසේ තියෙනවා සාමාන්‍යයෙන් එන රචනා ප්‍රශ්න 5ක්. ඒක පුතා ලොකුවට එන්නේ නැහැ. රචනා ප්‍රශ්නම තමයි ලොකුවට එන්නේ නැහැ. ප්‍රශ්න 5ක් තියෙනවා හැබැයි. ඒ ප්‍රශ්න එකකට 5 ගානේ ලකුණු හම්බ වෙනවා 25ක්. එහෙනම් ඔයාලට තේරෙනවා මෙතන මේ ප්‍රශ්න 5 අනිවාර්යෙන් අපි ලියා ගන්න වෙනවා. ලකුණු 25ක් අපිට නැති යනවා නැත්තම්. ඊළඟට අපි යනවා C කොටසට. ඔයාට C කොටසදී හම්බ වෙනවා ඔයාට අනිවාර්ය ප්‍රශ්න 3ක්. පුතේ මේ ඔක්කොම අනිවාර්යයි ඈ. මේකෙදි හම්බ වෙනවා ප්‍රශ්න 3ක්. ඒකත් රචනා ප්‍රශ්න තමයි. වෙනස තියෙන්නේ එකකට හම්බෙන්නේ ලකුණු 10යි. ගුණ කිරීම 3 ලකුණු 30යි. C කොටසේ ප්‍රශ්න 3ක් හම්බ වෙනවා ලකුණු 10යි ප්‍රශ්න 3ක් මුළු ලකුණු 30යි. D කොටසට යනවා. එතකොට ඔයාලට තේරෙනවා මෙතන ප්‍රශ්න 8ක් තියෙනවා රචනා ප්‍රශ්න. තව පුතා ඔයාට එනවා. හරි? තව පුතා ඔයාට D කොටස එනවා. එක ප්‍රශ්නයක්. ඒක ටිකක් දරුණුයි. ඒක පොඩ්ඩක් කේස් ස්ටඩි එකක් වගේ. පොඩි ප්‍රශ්නේ නිකන් ඒක ලියලම බලන්න වෙනවා. හරි? ඒක කියන්න බෑ. ඒක කේස් ස්ටඩි එකක්. සිද්ධි අධ්‍යයනයක් වගේ. ඒ ප්‍රශ්නෙට ඔයාට හම්බ වෙනවා පුතේ. තනි ප්‍රශ්නෙට හම්බ වෙනවා ලකුණු 25ක්. සෙල්ලන්න ලකුණු 25ක් හම්බ වෙනවා. එතකොට බලන්න ඔයාගේ පේපර් එක A B C D කියලා කොටස් 4කින් සමන්විතයි. A කොටසට ලකුණු 20යි, B කොටසට 25යි, C කොටසට 30යි, D කොටසට 25යි. එතකොට මෙන්න මේ විදිහට තමයි ඔයාගේ ව්‍යාපාර නීතිය කියන විෂයේ ප්‍රශ්න පත්‍රය හැදෙන්නේ කොයි කාලවකවානුවේද 20යි 25 කාලවකවානුව තුල. එතකොට ඔයාට ලියන්න වෙනවා පුතේ මේ එකක්වත් අතාරින්න බෑ. මේ කියන කොටස් තුනම හොඳට මතක තියාගන්න. මේ කොටස් තුනම අනිවාර්යයි. තෝරා ගැනීම නැත. අනිවාර්යයෙන්ම ලිවිය යුතුයි. එහෙනම් ඔයාට තේරෙනවා ඔන්න ප්‍රශ්නේ ව්‍යාපාර නීතියට අදාළ පාඩම් 10යි. ඒ 10න් හැදෙනවා ප්‍රශ්න පත්‍රයේ කොටස් 4කට බෙදලා ඒ කොටස් 4 තියෙනවා කොටස් 4ට අදාළ ලකුණු හැදෙන විදිය මෙන්න මේ විදිය. එතකොට ඔයා තේරුම් ගන්න ඔයා මෙන්න මේ ප්‍රශ්න පත්‍රයේ අඩුම ලකුණු 50න් එහාවත් මගේ කණන් දන්න ඔයා අපේ ඉගෙන ගත්ත ළමයි අඩුම 50න් එහාවත් මේකට ගන්න ඕනේ. නැත්තම් ඔයාට පොඩි ඩවුට් එකක් දැනෙයි. නැත්තම් හිතට වේදනාවක් දැනෙයි. නිසා අපි මුල ඉඳන් හැදෙන්න ඕනේ 50න් එහාවත් ලකුණු ගන්න. හරි? එහෙනම් 50න් එහා ලකුණු ගන්න නම් අපි මුල ඉඳන් සීරුවට පිළිවෙලට මේ පාඩම් 10 ඉගෙන ගන්න ඕනේ. මේ පාඩම් 10 තුල ඔයා තේරුම් ගන්න ඔයාට අමාරු වෙන සමහර පාඩම් තියෙයි. ඒවා අපි හිමීට කරමු. සමහර පාඩම් ලේසි වෙයි. ඒවා අපි ඉක්මනට කරමු. මේ කොරෝනා වසංගතය ඉවර වෙනකන් ඉවර වුණාට පස්සේ අපි මේ කියන වීඩියෝ මාලාව දිගටම කරන් යනවා. ඔයාලට පුළුවන් අපිත් එක්ක එතකොට එහෙම සම්බන්ධ වෙන්න. අපි අද පටන් ගන්නවා පළවෙනි පාඩම. ඒ තමයි අපේ පළවෙනි පාඩම. ඔයාට අපි දීලා තියෙනවා ටියුට් එක තියෙන දරුවෝ ගන්න. ටියුට් එක ගන්න ඕනේ හැමෝම නැත්තම් ලබන සතියේ ලබන මාසෙ නම් ඔයාලට ප්‍රශ්නයක් වෙයි. මේවා කේස් ස්ටඩි තියෙනවා, මේවට සිද්ධි අධ්‍යයන තියෙනවා, මේවට අදාළ නඩු තීන්දුව තියෙනවා. ඒවා මේක ඇතුලේ අන්තර්ගතයි. මට නඩු තීන්දුව කියවන්න බෑ. ඒ නිසා මේ නඩු තීන්දුව ලියන්න බෑ වෙලා යනවා. ඒ නිසා අපිට මේකේ නඩු තීන්දුවත් එක්ක අන්තර්ගත කරපු ටියුට් එකම ගන්න වෙයි ඔයාලට. නැතුව මේක කරන් යන්න බෑ. අපි පළවෙනි ටියුට් එක ගන්න පුතේ.
ඔයාලා දීලා තියෙනවා ව්‍යාපාර නීති පළවෙනි ටියුට් එක ගන්න. පළවෙනි ටියුට් එක ගන්න. ශ්‍රී ලංකාවේ නීතිය හා නෛතික රාමු. ශ්‍රී ලංකාවේ නීතිය හා නෛතික රාමු. ශ්‍රී ලංකාවේ නීතිය හා නෛතික රාමු. ඔන්න ඔය ප්‍රශ්නේ ඔයාට ඔන්න ඔය පාඩමේ ප්‍රශ්න හැදෙන විදිහ කිව්වොත් පුතේ බහුවර්ණ. කිසි ප්‍රශ්නයක් නැහැ. පළවෙනි බහුවර්ණ 1 2 පළවෙනි පාඩමෙන් හැදෙනවා. එතකොට ඔයාට හිතෙනවා අර රචනා ප්‍රශ්න වලට බර නැද්ද? ඔව් මේකේ ලොකුවට බරක් තියන්නේ නැහැ. හැබැයි ලකුණු දෙකක් වගේ එන්න පුළුවන්. පොඩි ප්‍රශ්නයක් වගේ රචනා ප්‍රශ්නෙන් අහන්න පුළුවන්. ඒ ඇරෙන්න මේකේ ලොකු බර තැබීමක් තියන්නේ නැහැ. අපිට මේක ඔයාලට කරන් යනකොට තේරෙයි දවස් 2යි 3කින් වගේ අපිට නැත්තම් මාසයක් වගේ යන්න කලින් මේක ඉවර වෙන්න පුළුවන්. හරි? එහෙනම් අපි ගන්නවා පළවෙනි පාඩම. ශ්‍රී ලංකාවේ නෛතික ශ්‍රී ලංකාවේ නීතිය හා නෛතික රාමුව කියන පාඩමේ පළවෙනි දේ. ඔයා දැනගන්නවා නීතිය කියන එක. ඉස්සරලා ඔයා දැනගන්නවා නීතිය කියන එක. හරි? ඔයාට ඉස්සරවම දැනගන්න ඕනේ මෙන්න මේ පදේ. ඇහිලා තියෙනවා, දැකලා තියෙනවා, විඳලා තියෙනවා, දැනිලා ඇති. මොකද්ද මේ නීතිය? පුතේ මේත් එක්කම හරියට කතා වෙන පදයක් තියෙනවා රීති කියලා. මේකත් එක්කම හරියට මත් වෙන නැත්තම් ළඟින් යන පදයක් ඇහෙනවා ඔයාට රීති කියලා. නීති රීති තියෙනවා. මෙන්න මේ වෙනස ඉස්සෙල්ලා ඔයා දැනගන්න. අපි කතා කරන්න යන්නේ නීතිය. හැබැයි මේ නීතියේදී මම කිව්වා මොන නීතිය ගැනද අපි කතා කරන්නේ? ව්‍යාපාර නීතිය. ඒක පැත්තක තියලා අපි ගන්නවා මෙන්න මේ දෙන්න පොඩ්ඩක්. අපි සාමාන්‍ය විවහාරයේ කතා කරන නීතිය හා රීති. මෙන්න මේ පද දෙක ඔයා හරියට දැනගන්න ඕනේ. පුතේ මෙන්න මේක වෙනස් කරගත්තාම හරි පද දෙක හරි ලේසියෙන් වෙනස් කරගන්න පුළුවන්. මෙන්න උදාහරණ. ඔයාට පයින් ගමන් කරන්න කියලා තියෙන්නේ කොයි පැත්තෙන්ද? පයින් ගමන් කිරීම. ඔයාට කියන්නේ කොහින් යන්න කියලා? දකුණු පැත්තෙන් යන්න කියලා. හරි? අපි ගමන් කරන් යනකොට අපිට යන්න කියන්නේ කොයි පැත්තෙන්ද? දකුණෙන්ද වමෙන්ද? ඔයාට එනවා ප්‍රශ්නයක්. අපි වමෙන් යනවා, අපි දකුණෙන් යනවා. අපිට යන්න කියන්නේ හරියට ඔයා යනකොට ඔයාගේ දකුණු පැත්තේ යන්න කියන්නේ හේතුවක් ඇති. හරි? හේතුව තමයි ඔයාට පාරේ යනකොට දකුණු පැත්තෙන් යනකොට ඉස්සරහට එන වාහන පේනවා. හරි? පේනවා. එතකොට ඔයාට අනුතරක් වෙන්න ගියොත් බේරෙන්න පුළුවන්. හැබැයි ඔයා වම් පැත්තෙන් ගියා කියලා පොලිසියෙක් කෙනෙක් හිටියොත් එයාට කතා කරලා මේ විසිල් එක පිම්බුවා ලයිට් එක ගැහුවා නැවැත්තුවා ඇයි ඔයා වමෙන් යන්නේ? ඔයාට යන්න කියලා තියෙන්නේ දකුණේ. දඩකොලයක් දෙන්න බෑ. අන්න පොඩි ප්‍රශ්නයක් ආවා. රීතියට එහෙම කරන්න බෑද? රීතියට එහෙම කරන්න බෑ. රීති කියන්නේ පිළිපැද්දොත් හොඳයි. දකුණෙන් ගියොත් හොඳයි. වමෙන් ගියොත් යන්න පුළුවන්. දකුණෙන් ගියොත් හොඳයි. මොකද අනතුරු වෙන්නේ නැහැ. හැබැයි පුතේ හෙල්මට් දාන්න නැතුව හෙල්මට් දාන්න නැතුව ගියොත් නම් ට්‍රැෆික් මහත්තයා විසිල් එකකුත් ගහලා බල්ටියකුත් ගහලා ටෝච් එකක් ගහලා ළඟට ඇවිල්ලා දෙනවා ඔයාට මොකද්ද? දඩකොලයක්. ඔයා නීතියේදී යම් තැනකදී ඔයාව හිර කරා. රීතියේදී එහෙම වුණේ නැහැ. එහෙනම් පුතා තේරුම් ගන්න මේකේ බලවත් කවුද? රීති නෙමෙයි නීති. ප්‍රධානම දේ තමයි මෙයාට පුතේ රීති කඩ කෙරුවා කියපුවාම දඬුවම් දෙන්න බෑ. දඬුවම් දෙන්න බෑ මේකට. දෙන්නේ නෑ. නීති කැඩුවොත් අනිවාර්යෙන් තියනවා පුතේ ඒත් එක්කම දඬුවමක්. නීතියත් එක්ක බැඳිච්ච දඬුවමක් තියෙනවා. මේ වරද කරොත් මේක තමයි දඬුවම. මේ වරද කරොත් මේක තමයි දඬුවම. අන්න ඒ වගේ නීතියේ ගැට ගහපු දඬුවමක් තියෙනවා. අපි කියන්නේ සෑම ක්‍රියාවකට ප්‍රතිවිරුද්ධ ක්‍රියාව වගේ නීති කැඩුවොත් ඊට සමාන දඬුවමක් අනිවාර්යෙන් ලැබෙනවා.
එතකොට ඔයාලට හිතෙනවා නීති කඩන හැමෝටම දඬුවම් හම්බෙනවද? එහෙම හිතෙනවා. නමුත් එහෙම හිතුණට ලැබෙනවද නැද්ද කියන එක අපි දැනගත්තට නමුත් අපි ඉගෙන ගන්නකොට අපි තේරුම් ගන්න නීතියක බැඳීමක් තියෙනවා. මොකක් එක්කද? දඬුවමක් එක්ක. දඬුවමක් තියෙනවා කියන්නේ ඒක ඇතුලේ තියෙනවා නීතියක්. රීතියට එහෙම නැහැ. රීතිය තිබ්බොත් පිළිපැද්දොත් හොඳයි. අපි මෙහෙම කියමු. රීතිය ගැන කතා කරමු. ඔයාට රීතියට තව පොඩි උදාහරණයක්. මේ දවස්වල කියනවා නිතර අත හොදන්න කියලා. නෑ පිස්සුද මම අත හොදන්නේ නෑ. මගේ අතේ කොරෝනා නෑ. මම හොදන්නේ නෑ. කවුරු හරි අත හේදුවේ නැත්තම් ඇවිල්ලා මේ දඩකොළ දෙනවද හිරේ දානවද? නෑ. හැබැයි පුතේ ඒක පනතක ඇවිල්ලා සම්මත වෙච්ච නිසා දැන් හැමෝම බයයි අත හොදගෙන ඉන්නවා. හරි? පිළිපැද්දොත් හොඳයි නම් රීතිය. පිළිපදින්නේ නැත්තම් දඬුවමක් හම්බ වෙනවා නම් ඒක නීතියක්. එහෙනම් මේ දෙන්නා වෙනස්. පැහැදිලිව තේරුම් ගන්න. මේ පද දෙක වෙනස්. මෙයා භයානකයි. අනේ මෙයා නම් එහෙම නැහැ. හරියට ඇල් වතුරත් නිමලා වගේ. මෙයාගේ එහෙම දඬුවම් නැහැ. හැබැයි පුතේ වා වම් පැත්තෙන් ගිහින් පිටිපස්සෙන් ඇවිල්ලා යට කරොත් කරන්න දෙයක් නැහැ. හරි? ඒක ආදීනව තියෙයි. නමුත් දඬුවම් හම්බෙන්නේ නැහැ. මෙන්න මේක එහෙම නැහැ. නීතිය කඩ කළොත් හම්බෙනවා දඬුවමක්. එතකොට අපේ සමාජයේ පැවැත්මට වඩාත් වැදගත් වෙන්නේ නීතිද රීතිද? අපිට වඩාත් වැදගත් වෙන්නේ නීතිය කියන එක. මොකද රීතිය මිනිස්සු පිළිපදිනවද නැද්ද කියන එක අපිට කියන්න බෑ. මිනිස්සු සමහරු පිළිපැද්දත් නෑ වගේ ඉන්න උත්සාහ කරනවා. තව සමහරු පිළිපදිනවා වගේ පෙන්වන්න හදනවා. එතකොට පුතා රීතිය දඬුවමක් හම්බෙන්නේ නැති ඉඳා එයාලව අපිට අල්ලන්න බෑ. නමුත් දඬුවමක් තියෙන අම්මෝ එහෙම කරොත් එහෙම මෙහෙම වෙනවා කියලා බය හිතුනොත් අනිවාර්යෙන් නීතියක් වගේ දෙයකදී සමාජයේ යහපැවැත්මක් තියෙනවා. පුතේ විද්‍යාඥයෙක් නැත්තම් අපි කියන මේ නීතිය ගැන කතා කරන මහාචාර්යවරයෙක් කියනවා සමාජයට වඩාත් හොඳ වඩාත් මිනිසුන් නෙවෙයි වඩාත් හොඳ නීතියක් කියලා. බලන්න මිනිස්සු කොච්චර හොඳ වුණත් කොයි වෙලාවෙ හරි වෙනස් වෙන්න පුළුවන්. හැබැයි නීතිය කවදාවත් එහෙම වෙනස් වෙන්නේ නැහැ. නීතිය හැමදාම එක විදියට හැමෝටම එක විදියට සලකනවා කියලා පිළිගැනීමක් තියෙනවා. සලකනවද නැද්ද කියලා අපි දන්නේ නැහැ. පහත්නීයයි ගලා ජලයේ වගේ එහෙම වෙන අවස්ථා තියෙනවා. උස්තැනට ඒක පේන්නේ නැති අවස්ථා තියෙනවා. නමුත් අපි ඒව ගැන කතා කරන්නේ නැහැ. අපි කියන්නේ සමාජයේ සියලු දෙනාටම මේ නීතිය පොදුයි කියන එක. ඒක කිව්වේ අපි නෙමෙයි. අපි දන්නේ නැහැ අපිට ඒක කියපු කෙනෙක් කිව්වා කොහමද? සමාජයේ පැවැත්මට වඩාත්ම හොඳ දේ වඩාත් මිනිස්සු නෙමෙයි. වඩාත් හොඳ මිනිස්සු නෙමෙයි. වඩාත්ම හොඳ මොකද්ද? වඩාත් හොඳ නීතිය කියලා. එහෙම තිබ්බොත් පුතේ මේ සමාජයේ යහපැවැත්මක් තියෙනවලු. එහෙනම් පුතා අපිට මේකේ වැඩක් නැහැ. දැන් ආයි ඉස්සරහට ප්‍රීති කියන එක වැඩක් නැහැ. හරි? ප්‍රීති කියන එක දැන් ඔයාට ආය අදාළ නැහැ. නීති රීති කියන්නේ දෙකක් කියලා ඔයා දන්නවා. දැන් අපි කතා කරගෙන යන් මෙන්න මේ නීතිය කියන කෙනා ගැන. මෙන්න මේ නීතිය කියන දේ එන්නේ පුතේ සමාජ විද්‍යාවන් වලින්. පැරණිම සමාජ විද්‍යාවක් තමයි නීතිය කියන්නේ. එතකොට මේ නීතිය කියන එක ඉස්මතු වෙන්නේ සමාජයේ මිනිස්සුන්ට. සමාජයේ ලොකු පිරිසක් එකට වාසය කරනකොට විවිධ හැසිරීම් රටාවන් තියෙන මිනිස්සු ඉන්නවා. විවිධ ගති ලක්ෂණ තියෙන මිනිස්සු ඉන්නවා. විවිධ අපි කියන්නේ අර දේවල් වලට ආස කරන ආස නැති මිනිස්සු ඉන්නවා. ඒ විසමාකාරී සමාජයේ යහපැවැත්මක් නැත්තම් ඒකාකාරීව අරන් යන්න නම් පැවැත්ම පාලනය කරන්න නම් යම් කිසි දඬුවමක් නැත්නම් අපි කියන්නේ දණ්ඩනයක් තිබිය යුතු වෙනවා. එහෙම නැත්නම් නිර්ණායකයක් තිබිය යුතු වෙනවා. අන්නේ නිර්ණායකය තමයි සමාජයේ තියෙන එකම නිර්ණායකය තමයි සමාජයේ එක විදිහට අරන් යන්න තියෙන නිර්ණායකය තමයි මෙන්න මේ නීතිය කියන්නේ. පුතේ මේ නීති විද්‍යාලයට යන්නවත් හරි ඊට පස්සේ ඔයාගේ මේ ලෝය කෙනෙක් විදිහට කතා කරන්නවත් එහෙම නෙමෙයි අපි මේ උගන්වන්නේ. ඔයාගේ AT විෂය ධාරාව තුල පේපර් එක සඳහා පමණයි. නමුත් මම මේ පදේ පැහැදිලි කරනවා ඔයාට ලොකු වෙලාවක් කරන් තේරුම් ගන්න නීතියක් කියන්නේ මොකක්ද කියන එක. මොකද ඔයාට හම්බෙන අලුත්ම පදයක් මේක. ඒ නිසායි මම මේ ටික කියන්නේ. අනිත් එක තමයි මෙන්න මේ නීතිය කියන එකේ පුතේ ඔයාට තේරෙනවා ඔයන නීතියෙන් හැමදේම පාලනය කරන්න පුළුවන්ද කියලා. නෑ. මිනිස්සුන්ට මේ නීතියෙන් පාලනය කරන්න බැරි දේවලුත් තියෙනවා. පුළුවන් දේවලුත් තියෙනවා. දැන් කෙනෙක් පැත්තට වෙලා අඬ ඉන්නවා. නැත්තම් කෙනෙක් හයියෙන් hina වෙනවා. හරි. පොලිසියෙක් කෙනෙක් එනවා ඔයා මේ මෙච්චර දිග ප්‍රමාණයකට hina වුණා. ඒ හින්දා මෙන්න දඩකොලේ.
ඔයා මේ ලීටර් ගාණක් ඇඬුවා. ඒ හින්දා මෙන්න දඩකොලේ. අන්න පුතේ නීතියට පාලනය කරන්න බෑ මිනිස්සුන්ගේ මානසික හැසිරීම. මෙන්න මෙයාව පාලනය කරන්න බෑ පුතේ. සිතින් මෙතන ඉඳගෙන ගතින් මෙතන ඉඳගෙන සිත කොහෙ ගියත් දඬුවම් දෙන්න බෑ. හරි? මෙතන කතා බහ කරන දැන් ඔය වීඩියෝ එක බලාගෙන ටියුට් එක පෙරලගෙන නෝට් එක ලියන්න බලන් හිටියා. කඳ එතන තිබ්බත් හිත තව තැන් වල යනවනම් ගෙදර මිනිස්සුන්ට ඕක පාලනය කරන්න බෑ. එහෙනම් තේරුම් ගන්න නීතියකට කවදාවත් මානසික හැසිරීම පාලනය කරන්න බෑ. පාලනය කරන්න පුළුවන් මොනවද? මිනිස්සුන්ගේ බාහිර හැසිරීම. මොකද්ද පාලනය කරන්න පුළුවන්? මිනිස්සුන්ගේ බාහිර හැසිරීම. වේගෙන් ගියොත් නැවැත්තුව දඩකොලයක් දුන්නා. හරි? ඊට පස්සේ ගහගත්තොත් දඩකොලයක් දුන්නා හිරේ දැම්මා. නීති විරෝධී බාහිර වැඩක් කරොත් අන්න දඬුවම් දුන්නා. මොකද නීතියෙන් දෙනවනේ අනිත් පැත්තට. මොකද්ද තියෙන්නේ? දඬුවම. කැඩුවොත් දුන්න දඬුවම. ඒ කියන්නේ කඩන හැම එකටම දඬුවම් දෙනවා කියන එක නෙමෙයි. මම කිව්වේ නීති කැඩුවොත් දඬුවම් දෙනවා. හරි? හැබැයි මේ නීතියෙන් කරන්න පුළුවන් මොකද්ද? මිනිස්සුන්ගේ බාහිර හැසිරීම. hina වුණා කියලා දඩකොල දෙන්න බෑ, ඉරේ දාන්න බෑ. හැබැයි මේ දවස්වල එහෙම ඒක රාශි වෙලා hina වුණොත් නම් පුතා හරි. හරි? මේ දවස්වල hina වුණොත් නම් ඉවරයි. හරි? ඒ වුණොත් අපිට වඩුම තමයි. ඒ නිසා නීතිය කියන දේ හොඳට තේරුම් ගන්න. බාහිර හැසිරීම පාලනය කරනවා විනා මානසික හැසිරීම පාලනය කරන්නේ නැත. ඔළුවේ තියාගන්න පුතේ. ඔන්න ඕක පිළිබඳ නිර්වචන ඉදිරිපත් කරපු ඇරිස්ටෝටල් මහත්තයා කියනවා ආසාවන්ගෙන් අනුබල නොලත් තාර්කික බුද්ධියේ උත්තරීතර ප්‍රතිඵලය නීතිය වේ කියලා. බලන්න ඇරිස්ටෝටල් මහත්තයා කියන කතාව ආසාවන්ගෙන් අනුබල නොලත් තාර්කික බුද්ධියේ උත්තරීතර ප්‍රතිඵලය නීතිය වේ කියලා. ඒ වගේම තමයි සමාජ විද්‍යාත්මක ගුරුකුලයෙන් කියනවා පුතේ නීතියට නිර්වචනයක්. නීතිය යනු රාජ්‍යයක් විසින් නැත්නම් රජයන් විසින් නිර්මාණය කරන ලද අයිතිවාසිකම් හා යුතුයකම් සමුදායකි කියලා කියනවා. කවුද? සමාජ විද්‍යාවේ නීති ගුරුකුලය. අපිට පුතේ ඔය එක එක්කෙනාගේ නිර්වචනයන් අරගෙන අපිට මේ ගමන යන්න බෑ. මොකද එයාලගේ නිර්වචන කිව්වම අපි කොහොමද එයාලගේ නිර්වචනේ තියාගන්නේ? ඒ නිසා පුතා ඔයා ලියන්න ඔයාගේ නීතිය හැඳින්වීම කියන තැන කඩයිරේ මෙන්න මෙහෙම නිර්වචනයක් අපි හදනවා. මෙන්න මෙහෙම. ඔයාට තේරෙනවා මේ නීතිය ක්‍රියාත්මක වෙන්නේ මොකේද පුතේ? මේ නීතිය ක්‍රියාත්මක වෙන්නේ සමාජයක් නැති තැන නීතියක් වැඩකුත් නැහැ. නීතියක් නැති තැන සමාජයක් වැඩකුත් නැහැ. එහෙනම් මෙන්න මේක ක්‍රියාත්මක වෙන්නේ කොහෙද? සමාජයේ. ඇයි මේ නීතිය ක්‍රියාත්මක වෙන්නේ? සමාජයට හොඳ නරක පිළිබඳ විග්‍රහයක් කරලා හොඳ නරක පිළිබඳ සමාජයේ කතිකතාවක් ඇති කරලා සමාජයේ යහපැවැත්ම ඇති කරන්න තමයි නීතියක් ඕනේ. ඒ නිසා අපි නීතිය කියන එකට නිර්වචනයක් ලියනවා පුතේ. මෙන්න මෙහෙම ලියා ගන්නවා. නීතිය හැඳින්වීම කියන තැන මෙන්න මේ නිර්වචනේ. සමාජයක පාලනය හා නිවැරදි දිවි පැවැත්ම. සමාජයක පාලනය හා නිවැරදි දිවි පැවැත්ම වෙනුවෙන් පැන වූ චර්යා පාලනය කළ හැකි රීතීන් සමූහයක් ලෙස පොදුවේ නීතිය නිර්වචනය කළ හැක. පුතා තේරුම් ගන්න එහෙනම් මෙන්න මේ සමාජයේ හොඳ හා නරක පිළිබඳ අවබෝධයෙන් සමාජයේ යහපැවැත්ම වෙනුවෙන්
සියලු දෙනාගේ චර්යාවන් පාලනය කරන ආයුධය එහෙම නැත්නම් ක්‍රමවේදය එහෙම නැත්නම් අපි කියමු සිස්ටම් එකට අපි කියනවා මොකක් කියලාද? නීතිය කියලා. හරි. ඔන්න ඕක තමයි පුතේ නීතිය කියන්නේ. ඔයාට පාඩම් 10ක් තියෙනවා කිව්වා. පේපර් එක හැදෙන විදිය කිව්වා. නීතිය කියන එක පිළිබඳ දල අදහසක් ගන්න මං ලොකු කතා ටිකක් කිව්වා. පුතේ ඔන්න ඔතනින් අපි අද කතා බහ නවත්තනවා. ඒ කතා බහ නවත්වන්නේ ඔයාට නීතිය පිළිබඳ වටපිටාව කියලා දීලා ඔයා තේරුම් ගන්න පාස් පේපර් පොත අනිවාර්යයි පුතා අපිට දෙවෙනි පාඩමේ යද්දී. ඊළඟ එක තමයි ටියුට් එක නැතුව පුතේ මේක කරන් යන්න බෑ. මොකද මං කරන් යන්න නම් කියන්න කතා ගොඩක් තියෙනවා. ඒ කතා කියන්න තිබ්බා අපිට මේ ව්‍යසනේ නැති වුණා නම් ව්‍යසනේ නිසා අපිට කාලේ මදි. මේ විදිහට අපිට එන්න වෙනවා ඔයා ගාවට. ඒද්දි ඔයාටත් මටත් තියෙන කාලය ඉතා සීමිතයි. ඒ කාලේ අපි උපරිම ප්‍රයෝජන ගන්න ඕනේ. ඒ නිසා තියරි කොටස් අපි ටියුට් එකට අන්තර්ගත කරලා තියෙනවා. ඒ කොටස් වලින් අපි නෝට් එක ලියන්නේ නැහැ. ඒ කොටස එහෙම ස්කිප් කරනවා. ඔයාට අවශ්‍ය දේ විතරයි අපි දෙන්නේ. අපිට දිය යුතු දේම. ඒ නිසා අනිවාර්යෙන් ටියුට් එක ගන්න වෙනවා ඔයාට. පාස් පේපර් පොත ඔබේ සතු තිබිය යුතු වෙනවා. ඊළඟ පාඩමේදී අපි ඊළඟ කොටසේදී හම්බෙමු නීතියේ වර්ගීකරණය කියන කොටසින්. අපි නීතියේ වර්ගීකරණය කොටසින් ඊළඟ දවසේ හම්බෙනකොට ඔයාගේ ඔළුවේ මේක දෙපාරක් තුන් පාරක් කියවලා හරි පේපර් එකයි පාඩම් ටිකයි නීතිය කියන්නේ මොකක්දයි කියන එක පිළිබඳ හොඳ අදහසක් අරගෙන අපි ඊළඟ දවසේ හම්බෙමු. ඔබ සියලු දෙනාට පරිස්සමින් ගෙදරට වෙලා ඉන්න.